එතකොට දීලා තියෙන පිළිතුරු වල ඝන ඩෙසිමීටරයට මවුල 3.2 ගුණ කිරීම 10.7 කියන පිළිතුර අඩංගු වෙන්නේ නැහැ. එතකොට මේ වගේ ප්‍රශ්නයකදී නිවැරදි පිළිතුරක් අඩංගු නොවීම මේ විදිහට මේ ගණනය කිරීම නිවැරදිව කරන්න දන්න ශිෂ්‍යයෙක්ට කරන අසාධාරණයක්. එතකොට මේ විදිහ අසාධාරණ ශ්‍රී ලංකාවේ බොහෝ විට සිද්ධ වෙනවා. ඒ විදිහ අසාධාරණ සිද්ධ වෙන්න හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි 1982 52 වෙනි බහුවර්ණ ප්‍රශ්නය. සෙල්සියස් අංශක 30 දී කැල්සියම් ෆ්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතාව ඝන ඩෙසිමීටරයට මවුල 2 ගුණ කිරීම 10.4කි. කැල්සියම් ෆ්ලෝරයිඩ් වලින් සංතෘප්ත ඝන ඩෙසිමීටරයට මවුල 0.01ක සෝඩියම් ෆ්ලෝරයිඩ් ද්‍රාවණයක ඇති කැල්සියම් 2 සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල වලින්. එතකොට මෙතන අවස්ථා දෙකක් සඳහන් වන බව අපිට පැහැදිලිව අවබෝධ වෙන්න ඕනේ. එකක් තමයි සංශුද්ධ ජලය තුළ කැල්සියම් ෆ්ලෝරයිඩ් දී කිරීම. ඊට අදාළව තමයි ද්‍රාව්‍යතාව දීලා තියෙන්නේ ඝන ඩෙසිමීටරයට මවුල 2 ගුණ කිරීම 10.4යි කියලා. දෙවෙනි අවස්ථාව සෝඩියම් ෆ්ලෝරයිඩ් ද්‍රාවණයක කැල්සියම් ෆ්ලෝරයිඩ් දී කිරීම. එතකොට සෝඩියම් ෆ්ලෝරයිඩ් ද්‍රාවණය තුළ කැල්සියම් ෆ්ලෝරයිඩ් දී කරන අවස්ථාවේදී කැල්සියම් ෆ්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතා ගුණිතය සඳහා අපිට අගය අවශ්‍යයි. එතකොට කැල්සියම් ෆ්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතා ගුණිතය ගණනය කරගන්න තමයි කැල්සියම් ෆ්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතාව දීලා තියෙන්නේ සංශුද්ධ ජලය තුළ. එනිසා අපි එතනින් ගණනය කිරීම පටන් ගමු. ඒතර සංශුද්ධ ජලය තුළ කැල්සියම් ෆ්ලෝරයිඩ් දිය කරනවා. කැල්සියම් ෆ්ලෝරයිඩ් ජලයේ මද වශයෙන් ද්‍රාව්‍ය ප්‍රබල විද්‍යුත් විච්ඡේදයක්. කැල්සියම් 2 ධන අයන සහ ෆ්ලෝරයිඩ් අයන ද්‍රාවණයට ලැබෙන. දැන් අපිට පුළුවන් රයිස් ටේබල් එක ලියන්න. කැල්සියම් ෆ්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතාව දීලා තියෙනවා ඝන ඩෙසිමීටරයට මවුල 2 ගුණ කිරීම 10.4යි. එතකොට කැල්සියම් ෆ්ලෝරයිඩ් ඝන ඩෙසිමීටරයක් තුල මවුල 2 ගුණ කිරීම 10.4ක් දී වුණාම කැල්සියම් 2 ධනයන හැදෙන්න ඕනේ ඝන ඩෙසිමීටරයක් තුල මවුල 2 ගුණ කිරීම 10.4ක්. එතකොට ෆ්ලෝරයිඩ් අයන හැදෙන්න ඕනේ ඝන ඩෙසිමීටරයක් තුල මවුල 2 ගුණ කිරීම 10.4 වගේ දෙගුණයක්. ඒ කියන්නේ මවුල 4 ගුණ කිරීම 10.4යි. එතකොට සමතුලිත විට කැල්සියම් 2 ධනයන ඝන ඩෙසිමීටරයක් තුල මවුල 2 ගුණ කිරීම 10.4ක් පවතිනවා. ෆ්ලෝරයිඩ් අයන ඝන ඩෙසිමීටරයක් තුල මවුල 4 ගුණ කිරීම 10.4ක් පවතිනවා. මේ විදිහට අපිට රයිස් ටේබල් එක ලියන්න පුළුවන්. එතකොට කැල්සියම් ෆ්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතා ගුණිතය සමාන වෙනවා ජලීය කැල්සියම් 2 ධනයන සාන්ද්‍රණය ගුණ කිරීම ජලීය ෆ්ලෝරයිඩ් අයන සාන්ද්‍රණයේ වර්ගයට. එතකොට කැල්සියම් 2 ධනයන සාන්ද්‍රණය ගණනය කරගත්තා ඝන ඩෙසිමීටර මවුල 2 ගුණ කිරීම 10.4යි. ෆ්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල 4 ගුණ කිරීම 10.4යි කියලා අපි තීරණය කරලා තියෙනවා. ඒ යගේ වර්ගය. එතකොට මවුල වර්ගය ගුණ කිරීම මවුල කියන්නේ මවුල 3 වෙනි බලය. ඩෙසිමීටරින 3 වෙනි බලයේ වර්ගය කියන්නේ ඩෙසිමීටරින 6 වෙනි බලය ගුණ කිරීම ඩෙසිමීටරින 3 වෙනි බලය. ඩෙසිමීටර් ඍණ 9 වෙනි බලය. 10 ඍණ 4 වෙනි බලයේ වර්ගය 10 ඍණ 8 වෙනි බලයේ ගුණ කිරීම 10 ඍණ 4 වෙනි බලයේ 10 ඍණ 12 වෙනි බලයේ. 4 වර්ගය 4 වරක් 4 16යි 16 වරක් 2 32යි. මෙන්න මේ විදිහට සෙල්සියස් අංශක 30 දී කැල්සියම් ෆ්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතා ගුණිතය අපිට තීරණය කරන්න පුළුවන්. ඊළඟට අපි කරන්න ඕනේ සෝඩියම් ෆ්ලෝරයිඩ් ද්‍රාවණය තුල කැල්සියම් ෆ්ලෝරයිඩ් දී කිරීම. සෝඩියම් ෆ්ලෝරයිඩ් ද්‍රාවණයේ සෙල්සියස් අංශක 30 පවතින බව දත්තයක් විදිහට දීලා නැහැ. ගෙදර ඉඳන්ම කෙමිස්ට්‍රි තියරි ස්මාර්ට් විදිහට ඉගෙන ගනිමු. සෑම පාඩමකටම මාස්ටර් ක්ලාස් එකක්. AmilaGuru.com වෙබ්සයිට් එකට එන්න. වැඩි විස්තර සඳහා 0814 503 979 අමතන්න. සෝඩියම් ෆ්ලෝරයිඩ් ද්‍රාවණයේ සෙල්සියස් අංශක 30 පවතින බව දත්තයක් විදිහට දීලා නැහැ. එතකොට හරියටම ගත්තොත් එහෙම මේ ගණනය කරපු ද්‍රාව්‍යතා ගුණිතය වළංගු වෙන්නේ සෙල්සියස් අංශක 30 උෂ්ණත්වයට පමණක් නිසා
සෝඩියම් ෆ්ලෝරයිඩ් ද්‍රාවණයේ උෂ්ණත්වය දීලා නැති නිසා සෝඩියම් ෆ්ලෝරයිඩ් ද්‍රාවණය තුල පවතින කැල්සියම් 2 ධනායන සාන්ද්‍රණය මේ ද්‍රාව්‍යතා ගුණිතය සඳහා වන අගයෙන් තීරණය කරන්න බෑ. එතකොට අපිට පිළිතුරක් දීලා තිබ්බනම් දීලා තියෙන දත්ත වලින් මේ ගණනය කිරීම කළ නොහැකි කියලා ඒ පිළිතුර තමයි නිවැරදි පිළිතුර වෙන්නේ. ඒ වුණාට අපිට දීලා තියෙන්නේ සංඛ්‍යාත්මක පිළිතුරු 5ක්මයි. ඒ නිසා අපිට සිද්ධ වෙනවා සෝඩියම් ෆ්ලෝරයිඩ් ද්‍රාවණයේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 30යි කියලා උපකල්පනය කරලා ගණනය කිරීම කරා. එතකොට සෝඩියම් ෆ්ලෝරයිඩ් ද්‍රාවණය තුල කැල්සියම් ෆ්ලෝරයිඩ් දිය කරනවා. එතකොට දියවන සංයෝග දෙකයි. සෝඩියම් ෆ්ලෝරයිඩ්, කැල්සියම් ෆ්ලෝරයිඩ්. එතකොට අපි දන්නවා ඒ විදිහට සංයෝග දෙකක් ජලයේ දියවන අවස්ථාවේදී ඉස්සෙල්ලාම ප්‍රතික්‍රියාව ලියන්නේ මොන සංයෝගයටද කියන එක. එතකොට ජලයේ හොඳින් දියවන සංයෝගයට අදාළ ප්‍රතික්‍රියාව මුලින් ලියනවා. ප්‍රතික්‍රියා ප්‍රතිවර්තය නොවන නිසා ජලයේ මද වශයෙන් දියවන සංයෝගයට අදාළ ප්‍රතික්‍රියාව පසුව ලියනවා. ඒ සංයෝගය සමතුලිතතාවක් නිර්මාණය කරන නිසා. ඒතර අපි ඉස්සෙල්ලාම ලියනවා සෝඩියම් ෆ්ලෝරයිඩ් ජලයේ හොඳින් දියවලා සෝඩියම් ධනායන සහ ෆ්ලෝරයිඩ් ධායන ලබා දෙනවා. එතකොට කැල්සියම් ෆ්ලෝරයිඩ් ජලයේ මද වශයෙන් ද්‍රව්‍ය ප්‍රබල විද්‍යුත් විච්ඡේදය. දැන් අපිට පැහැදිලි ජලයේ මද වශයෙන් ද්‍රව්‍ය ප්‍රබල විද්‍යුත් විච්ඡේදයට සහ ඒ සංයෝගයේ දියවන ද්‍රාවණයට පොදු අයනයක් පවතිනවා. ඒ අයනය තමයි ෆ්ලෝරයිඩ් අයනය. අපිට ගණනය කරන්න පුළුවන් සෝඩියම් ෆ්ලෝරයිඩ් ජලයේ දියවීමෙන් ලැබෙන ෆ්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය. සෝඩියම් ෆ්ලෝරයිඩ් වල සාන්ද්‍රණය දීලා තියෙනවා ඝන ඩෙසිමීටරයට මවුල 0.01 කියලා. එහෙනම් ෆ්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල 0.01 වෙන්න ඕනේ. දැන් අපිට පුළුවන් කැල්සියම් ෆ්ලෝරයිඩ් වල අදාළ රයිස් ටේබල් එක ලියන්න. ඒතර ආරම්භයේදී ෆ්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය ඝන ඩෙසිමීටරයට මවුල 0.01යි. සෝඩියම් ෆ්ලෝරයිඩ් වලින් ලැබුණු ෆ්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය. එතකොට මේ අවස්ථාවේදී කැල්සියම් ෆ්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතාව අපි හිතමු ඝන ඩෙසිමීටරයට මවුල x කියලා. එතකොට කැල්සියම් ෆ්ලෝරයිඩ් ඝන ඩෙසිමීටරයට මවුල x ප්‍රමාණයක් දිය වුණොත් කැල්සියම් 2 ධනායන හැදෙනවා. ඝන ඩෙසිමීටරයක් තුල මවුල x ප්‍රමාණයක්. ෆ්ලෝරයිඩ් අයන හැදෙනවා ඝන ඩෙසිමීටරයක් තුල මවුල 2x ප්‍රමාණය. දැන් අපිට ගණනය කරන්න පුළුවන් සමතුලිත විට පවතින කැල්සියම් 2 ධනායන ප්‍රමාණය සහ ෆ්ලෝරයිඩ් අයන ප්‍රමාණය. කැල්සියම් 2 ධනායන ප්‍රමාණය ඝන ඩෙසිමීටරයට මවුල x. ෆ්ලෝරයිඩ් අයන ප්‍රමාණය ඝන ඩෙසිමීටරයට මවුල 2x එකතු කිරීම 0.01යි. මේ විදිහට අපිට රයිස් ටේබල් එක සම්පූර්ණ කරන්න පුළුවන්. ඒතර අපි දන්නවා කැල්සියම් ෆ්ලෝරයිඩ් ජලයේ මද වශයෙන් දියවෙන්නේ. ඒ නිසා කැල්සියම් ෆ්ලෝරයිඩ් දියවීමෙන් ලැබෙන ෆ්ලෝරයිඩ් අයන ප්‍රමාණය සෝඩියම් ෆ්ලෝරයිඩ් දියවීමෙන් ලැබෙන ෆ්ලෝරයිඩ් අයන ප්‍රමාණය සමග සැසඳීමේදී නොගිනිය හැකියි. ඒතර ගණනය කිරීම කරනකොට අපි ඊළඟට ඒ උපකල්පනය ලියනවා. කැල්සියම් ෆ්ලෝරයිඩ් ජලයේ මද වශයෙන් ද්‍රව්‍ය නිසා සෝඩියම් ෆ්ලෝරයිඩ් ජලයේ දියවීමෙන් ලැබෙන ෆ්ලෝරයිඩ් අයන සාන්ද්‍රයට සාපේක්ෂව කැල්සියම් ෆ්ලෝරයිඩ් දියවීමෙන් ලැබෙන ෆ්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය නොගිනිය හැකියි. එතකොට මේ ද්‍රාවණය තුල ෆ්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය ආසන්න වශයෙන් ඝන ඩෙසිමීටරයට මවුල 0.01යි. එතකොට සෙල්සියස් අංශක 30 මේ ද්‍රාවණය පවතින බව අපි උපකල්පනය කළා. එහෙම උපකල්පනය කළේ නැත්නම් කලින් ගණනය කරපු ද්‍රාව්‍යතා ගුණිතයට අදාළ අගය මේ අවස්ථාවට භාවිත කරන්න බෑ. ද්‍රාව්‍යතා ගුණිතය වෙනස් වෙන්නේ උෂ්ණත්වය වෙනස් වුණොත් පමණයි. ඒතකොට සෙල්සියස් අංශක 30ෙම සෝඩියම් ෆ්ලෝරයිඩ් ද්‍රාවණය පවතිනවා කියලා උපකල්පනය කරනවා. එතකොට කැල්සියම් ෆ්ලෝරයිඩ් වල ද්‍රාව්‍යතා ගුණිතය
සෙල්සියස් අංශක 30ට අදාළ ද්‍රාව්‍යතා ගුණිතය. එතකොට කැල්සියම් 2 ධනායන සාන්ද්‍රය අපි ගණනය කරන්න ඕනේ. ගුණ කිරීම ෆ්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය. ෆ්ලෝරයිඩ් අයන සාන්ද්‍රණය ආසන්න වශයෙන් ඝන ඩෙසිමීටරට මවුල 0.01යි. ඒ අගේ වර්ගය. ඒතර මෙන්න මේ විදිහටයි ආදේශ කළ යුත්තේ. එතකොට මවුල වර්ගය මවුල තුන්වෙනි බලයේ බෙදීම මවුල වර්ගය කියන්නේ මවුල ඩෙසිමීටරින තුන්වෙනි බලයේ වර්ගය ඩෙසිමීටරින 6 වෙනි බලය ඩෙසිමීටරින 9 වෙනි බලයේ බෙදීම ඩෙසිමීටරින 6 වෙනි බලය කියන්නේ ඩෙසිමීටරින තුන්වෙනි බලය 0.01 කියන්නේ 10 රින දෙවෙනි බලය 10 රින දෙවෙනි බලයේ වර්ගය කියන්නේ 10 රින 4 වෙනි බලය. එතකොට 10 රින 12 වෙනි බලයේ බෙදීම 10 රින 4 වෙනි බලය කියන්නේ 10 රින 8 වෙනි බලය. එතකොට අපිට ලැබෙනවා කැල්සියම් 2 ධනායන සාන්ද්‍රණය ආසන්න වශයෙන් සමානයි ඝන ඩෙසිමීටරට මවුල 32 ගුණ කිරීම 10 රින 8 වෙනි බලය. එතකොට 32 අපිට ලියන්න පුළුවන් 3.2 ගුණ කිරීම 10 පළවෙනි බලය. එතකොට 10 පළවෙනි බලය ගුණ කිරීම 10 රින 8 වෙනි බලය කියන්නේ 10 රින 7 වෙනි බලය. එතකොට සෝඩියම් ෆ්ලෝරයිඩ් ද්‍රාවණය තුල කැල්සියම් 2 ධනායන සාන්ද්‍රණය ආසන්න වශයෙන් සමාන වෙනවා ඝන ඩෙසිමීටරට මවුල 3.2 ගුණ කිරීම 10 රින 7 වෙනි බලයට. එතකොට දීලා තියෙන පිළිතුරු වල ඝන ඩෙසිමීටරට මවුල 3.2 ගුණ කිරීම 10 රින 7 කියන පිළිතුර අඩංගු වෙන්නේ නැහැ. ඒ නිසා මේ ප්‍රශ්නය සඳහා නිවැරදි පිළිතුරක් දීලා නැහැ. ඒ හින්දා 1982 වර්ෂයේදී මේ ප්‍රශ්නයේ නිවැරදි පිළිතුර විදිහට සැලකුවේ ලකුණු කරලා තියෙන ඕනෑම පිළිතුරක්. එතකොට මේ වගේ ප්‍රශ්නයකදී නිවැරදි පිළිතුරක් අඩංගු නොවීම මේ විදිහට මේ ගණනය කිරීම නිවැරදිව කරන්න දන්න ශිෂ්‍යයෙක්ට කරන අසාධාරණයක්. එතකොට මේ විදිහ අසාධාරණ ශ්‍රී ලංකාවේ බොහෝ විට සිද්ධ වෙනවා. ඒ විදිහ අසාධාරණ සිද්ධ වෙන්න හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි ප්‍රසිද්ධ විභාගයකට යම්කිසි ප්‍රශ්නයක් දෙනවා නම් ඒ ප්‍රශ්නය කලින් ටෙස්ට් කරලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඒ ප්‍රශ්නයට පිළිතුරු ලියලා බලලා තියෙන්න ඕනේ ප්‍රශ්නේ හදපු කෙනා නොවන කෙනෙක්. එතකොට ශ්‍රී ලංකාවේ තියෙන ප්‍රශ්නේ තමයි ශ්‍රී ලංකාවේ හැමෝම වගේ අවංකයි කියලා අනික් අයට කිව්වට අනිත් අයට අවංක වෙන්න කියලා අවවාද කළාට හැම කෙනාම අවංක නැහැ. ඒ නිසා ඒ විදිහට ලංකාවේදී අපසු උසස් පෙළ විභාගයට ලබා දෙන ප්‍රශ්න ඒ විදිහට ප්‍රශ්නේ හදපු කෙනා නොවන කෙනෙක්ට ටෙස්ට් කරන්න දුන්නොත් අපි ඒකට කියනවා මොකද්ද? ප්‍රශ්න පත්‍රය ප්‍රසිද්ධ වීමක් විභාගයට කලින්. එතකොට ඒ විදිහට තමන්ගේ වෘත්තිය හරියට කරන්නේ නැතුව වෘත්තියට අවංක නොවන අය තමයි ලංකාවේ වැඩිපුර ඉන්නේ. ඒ නිසායි ලංකාවේ 1980 ගණන් වල තිබිච්ච විදිහටම අදත් පවතින්නේ. ඒ කියන්නේ අවංකකම තමන්ගේ වෘත්තියට අවංක වීම කියන ගතිගුණය ලංකාවේ මිනිස්සු වර්ධනය කරගෙන නැහැ. ඒ නිසා මේ වෙලාවේදී මම දුවලා පුතාලට නැවතත් මතක් කරනවා අදින් පස්සෙවත් තමන් කරන දෙයට අවංකව වැඩ කරන්න. ඊළඟ කාරණේ තමයි යම්කිසි පුද්ගලයෙක් වැරද්දක් කරපුවාම ඒක සාධාරණීකරණය කරන්න වෙනත් පුද්ගලයෙකුත් ඒ වැරද්ද කරනවා කියන එක ගන්න එපා. ඒ සමහරලාට සිද්ධ වෙන දෙයක් තමයි විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ යම්කිසි වැරද්දක් කරපුවාම ඒක සාධාරණීකරණය කරන්න ගන්න දේශපාලඥයෝත් ඒ වැරද්ද කරනවා. ඒ නිසා අපි කළාට කමක් නැහැ. ඊට පස්සේ යම්කිසි වෘත්තියක යෙදෙන වැරද්දක් කරුවොත් එහෙම ඒක සාධාරණීකරණය කරන්න ගන්නේ මෙන්න මේ කට්ටියත් ඒ වැරද්ද කරනවානේ. ඒ නිසා අපි කළාට කමක් නැහැ. එහෙම ගත්තොත් එහෙම කවදාකවත් වැරදි අඩු නැත්තම් වැරදි නැති තත්වයක් නිර්මාණය කරගන්න බැරුව යනවා. ඇයි ඒ කවුරු හරි හැම වෙලේම වැරද්දක් කරනවනේ.